ආයිබෝවන් ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා ඔයාලා හැමෝටම. අදත් ඔයාලට අරාබි සැලඩ් එකක් හදන විදිය තමයි අරගෙන ආවේ. හරිම ලේසියෙන් පහසුවෙන් හදන්න පුළුවන් මේ විදියට. වම්බොටු පුංචි කෑලි වලට කපලා බැද ගන්න ඕන. එහෙම නැතිනම් ඕගලන්ට මේක oven එකේ වුණත් හදා ගන්න පුළුවන් වම්බොටු ටික. පොත්ත අරින්න නැතුව ඒ පොත්තත් එක්කම පුංචි කෑලි වලට කපලා මේ විදියට බැද ගන්න. මේ තක්කාලි ගෙදර හදපු තක්කාලි ඒකෙන් රතු පාට ගෙඩි ටික විතරක් මම අරගත්තා. ඔයාලට පුළුවන් කහ පාට තක්කාලි උනත් චූටි තක්කාලි එකතු කරලා ගන්න. ඒකට චෙරි ටොමැටෝ කියලා තමයි කියන්නේ. තක්කාලි ගෙඩි දෙකට කපලා අරගන්න. ලුණු ගම්මිරිස් එකතු කරගන්න රසය අනුව. ඊට පස්සේ අපිට මේකට අවශ්‍ය වෙනවා රුමාන් සෝස් එක. ඒක අරාබියන් රුමාන් සෝස් කියලා කියන්නේ ඒකට දෙලුන් සෝස් එක. ඉතින් ඒකෙන් මේස හැඳි 3ක් විතර එකතු කරගන්නවා. ඊට පස්සේ දෙලුන් ඇටත් අපිට අවශ්‍ය වෙනවා. ඒ වගේම තහිනා ඒකට අරාබියන් හර්ද කියලා කියන්නේ තහිනා සෝස් එක අවශ්‍ය වෙනවා. මේස හැඳි 2ක් විතර යෝගට් එකක් අවශ්‍ය වෙනවා. මේ තියෙන්නේ දෙලුන් සෝස් එක තමයි. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා කොබස් එකක්. ඒ කියන්නේ රොටියක් තුනියට මේ වගේ රැලි කපා ගන්න, තීරු කපා ගන්න. ලෙබනානි කොබස් එක හොඳයි අරාබි රටවල තියෙන පුංචි එක හරි තුනි. ඊට පස්සේ මේක ගැඹුරු තෙලේ බැද ගන්න ඕන රන්වන් පාට වෙන්න. ඊටාම කේටියෙන් ඕගොල්ලන්ට වීඩියෝ එක අරගෙන අවශ්‍ය දේවල් ලියලා තියන්නම් ප්‍රමාණයන් සමගින්. මේක බදින ගමන් ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා පාස්ලි කොළ. ඒකට බකදෝනිස් කියලා තමයි අරාබියෙන් කියන්නේ. පාස්ලි කොළ ටිකක් හීනියට කපා ගන්න ඕන. ඊට පස්සේ අපි යෝගට් එක මේ විදිහට එකතු කර ගන්නවා. ඒකට ගාගත්තු සුදුලුණු මේස හැන්දක් සහ තහින එහෙම නැතිනම් හර්ද කියලා කියන්නේ අරාබියෙන්. ඒකිනුත් මේස හැන්දි දෙකමාරක් විතර එකතු කර ගන්නවා යෝගට් කෝප්ප දෙකකට. ඊට පස්සේ දෙහි මේ වගේ යුෂ මේස හැන්දි එකක් විතර එකතු කර ගන්නවා. මේ ටික අපිට අවශ්‍ය වෙන්නේ උඩින් සෝස් එක මේ විදියට හදාගෙන සරස ගන්න. ඊට පස්සේ අපි අර මික්ස් කරගත්තු වම්බොටු සහ තක්කාලි ඒ මිශ්‍රණයට උඩින් මේ විදියට ඔයාලා අර සලාඩ් දාන භාජනයටම දාලා ලස්සනට උඩින් මේකෙන් ආවරණය කරගන්න. ඊට පස්සේ වටේටම මේ වගේ දෙලුන් ඇට වලින් සරස ගන්න පුළුවන් ඔයාලට. ඊට පස්සේ පාස්ලි එකතු කරලා ඔයාලට මේක රස බලන්න පුළුවන්. ඔයාලා රස බලන වෙලාවට තමයි අපි බැදගත්තු කොබස් එහෙම නැත්නම් රොටි වලින් සරස ගන්න. ඉතින් ඒ විදිහට තමයි අවසන් කරන්නේ. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මේ තියෙන අවසානයේ ඔයගොල්ලන්ට දකින්න ලැබෙන විදිය හරිම ලස්සනයි රසයි. වීඩියෝ එක හොඳ නම් තවත් අයට බලන්න ෂෙයා කරන්න. හැමදාමත් වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන අදින වලට ගොඩක්ම ස්තුතියි. ගිහින් එන්නම්. Don't forget subscribe and like share. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.